සත්මඩල හස්ත රේඛා සේවාවෙන් අද ඔබව දැනුවත් කිරීමට අදහස් කරන්නට යෙදුනේ හස්ත රේඛා යනු කුමක්ද කියලා. හස්ත රේඛා කියන්නේ අපේ අල්ලේ රේඛා වල පිහිටීම අනුව විස්තර දැනගන්න පුළුවන්කමක් තියෙනවා. කාන්තාවක්ගේ නම් වම් අත බලලා මේ භවයේ පිළිබඳව කරුණු බලන්න පුළුවන්. දකුණු අත බලලා පෙර භවයේ පිළිබඳව. පිරිමි කෙනෙක්ගේ නම් වම් අත දකුණු අත බලලා මේ භවෙත් වම් අත බලලා පෙර භවෙත් සඳහන් කරනවා. එතකොට අල්ලේ පිහිටි රේඛා මගින් ඔබගේ ඉපදීමේ ඉඳලා මරණය දක්වා තොරතුරු දැනගන්න පුළුවන්කමක් තියෙනවා. එතකොට විශේෂයෙන් ගත්තට පස්සේ ඒ සෑම දෙයක් පිළිබඳව දැනගන්න පුළුවන්. ඔබගේ ආයුෂ කොහොමද? ඔබට ධනය ලැබීම පිළිබඳව, ඔබගේ විවාහය පිළිබඳව, ලෙඩ රෝග පිළිබඳව, දරුඵල පිළිබඳව, ඒ වගේම ඔබගේ ලැබීම, රැකියාව හැම දෙයක් පිළිබඳව ඔබට අල්ලේ රේඛා මගින්, හස්ත රේඛා මගින් දැනගන්න පුළුවන්. ප්‍රධාන රේඛා තියෙනවා. ජීවන රේඛාව තියෙනවා. ආයුෂ ගැන කියවෙන්නේ. ඒ වගේම ශීර්ෂ රේඛාව තියෙනවා, අපේ මනස ගැන කියවෙන්නේ. හෘද රේඛාව තියෙනවා, ප්‍රධාන රේඛාවක්, අපේ හදවත ගැන කියවෙන්නේ. ධන රේඛාව තියෙනවා, ඒ වගේම ලැබීම පිළිබඳව කියවෙන්නේ. ඒ වගේම විවාහ රේඛා තියෙනවා. ඒ වගේ ප්‍රධාන රේඛා තියෙනවා. එතකොට මෙන්න මේ අල්ලේ තියෙන රේඛා වලින් හස්ත රේඛා මගින් ඔබට ඔබගේ ජීවිතේ ඉපදීමේ සිට මරණය දක්වා ඔබේ ජීවිතේ ගත කරන කාලය වකවානු අනුව, වයස අනුව ඔබ කොහොමද ඔබේ ජීවිතේ ජයගන්නේ කියලා අල්ලේ තියෙන රේඛා මගින් ඔබට දැනගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, මනුස්සයෙක්ගේ නියපොතු වලින් ජීවිතය පිළිබඳව කරුණු කියවෙනවා. එතකොට මේ සෑම දෙයක්ම අපි හරියට හරි දේ හරි විදියට කරනව නම් ඒ සෑම දෙයක්ම සත්‍යයි. එහෙනම් ඔබගේ අල්ලේ රේඛා මගින් බොහෝ දේවල් ඔබට දැනගන්න පුළුවන්. එහෙනම් මේ මනුස්ස ජීවිතේ අපි ගත කරනකොට තමන් පිළිබඳව දැනගෙන කටයුතු කරනකොට ඔබේ ජීවිතේ සාර්ථක මිනිස්සු වශයෙන් ඔබට ජය ගන්න පුළුවන්. අද ඔබ මේ දැනුවත් කළේ සත්මඩල හස්තරේඛාවෙන් ඔබගේ ජීවිතේ හස්තරේඛා යනු කුමක්ද කියලා තමයි ඔබව දැනුවත් කළේ. සියලු දෙනාටම සුබ දවසක් වේවා..